අයිබෝන් වට මතක ඇති මම මීට අවුදු දෙකට කලින් ටෙක්නෝ සමාගමේ ටෙක්නෝ පෝව 2 ස්මාර්ට් ෆෝන් එක ගැන වීඩියෝ කරගෙන ආවා. ඉතින් ඒ ස්මාර්ට් ෆෝන් එක ඒ අවුරුද්දේ තිබ්බ ගොඩක් හොඳ බජට් ගේමින් ස්මාර්ට් ෆෝන් එකක් විදියට හඳුනන්න පුළුවන්. මොකද ඒකට හේතුව තමයි මේ වෙනකොටත් මගෙන් කෝල් කරලා ඒ වගේම මැසේජ් කරලා අහනවා මෙන්න මේ ටෙක්නෝ පෝව 2 ස්මාර්ට් ෆෝන් එක අපිට හොයාගන්න තැනක් නැද්ද? එහෙම නැත්නම් මිලදී ගන්න තැනක් නැද්ද කියලා. කොහොම නමුත් මේ වෙනකොට ටෙක්නෝ සමාගමේ ඔෆිෂියලි යාලගේ අලුත්ම පෝව සීරීස් එකේ මෙන්න මේ ටෙක්නෝ පෝව 5 ස්මාර්ට් ෆෝන් එක ලොන්ච් කරලා තිනවා. ඉතින් මෙන්න මේ ස්මාර්ට් ෆෝන් එක ඇත්තටම අන්බොක්ස් එකක් සහ මේ ෆෝන් එකේ තියෙන ෆීල් එක ඇත්තටම ගේමින් ලුක් එකක් මට බලා ගන්න පුළුවන් වුණා. ඉතින් ඒ හින්දා අද අපි මේ වීඩියෝෙන් කතා කරමු මෙන්න මේ ටෙක්නෝ පෝව 5 ෆෝන් එකේ මගේ ෆස්ට් ඉම්ප්‍රෙෂන් එක මොන වගේද කියලා. ඉතින් වීඩියෝ යන්න කලින් ඔයා තාමත් SL section YouTube channel එක subscribe කරන්න නැත්නම් පල්ලෙහා තියෙන subscribe button එක click කරන්න අමතක කරන්න එපා. එහෙනම් වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. ඉතින් මුලින්ම අපි මේ ඩිවයිස් එක අන්බොක්ස් කරලා බලමු මේ ඩිවයිස් එක ඇතුලේ මොනවද අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ කියලා. ඉතින් ටිකක් වෙනස්ම අර ඇත්තටම ගේමින් ලුක් එකක් දෙන්න පුළුවන් ගොඩක් ලස්සන බොක්ස් එකක් බලා ගැනීම හැකියාවක් තියෙනවා. ඉතින් මම අන්බොක්ස් කරපුවා ඇත්තටම ගොඩක්ම වෙනස් බොක්ස් එකක් තමයි මේ ස්මාර්ට් ෆෝන් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ත්‍රිකෝණාකාර විදිහට තමයි මේක නිර්මාණය කරලා තියෙන්නේ. ගොඩක්ම ලස්සනයි. ඒ වගේම උඩින් අපිට ටෙක්නොලොජි එක, ඒ වගේම 8GB RAM එකක් තියෙනවා. ඒ වගේම 8GB extend කරන්න පුළුවන්. ඒ වගේම 256GB කියලා අපිට වෙනම සඳහන් කරලා තියෙනවා. ඒ වගේම Power 5 කියලා ලොකුවට සඳහන් කරලා තියෙනවා. වගේම පිටිපස්සේ මේකේ මේන් ස්පෙක්ස් කිහිපයක් අපිට බලා ගැනීම හැකියාවක් තියෙනවා. ඉතින් මේක පොලිතින් එක අයින් කරලා සීල් එක කැඩුවට පස්සේ මේක පිටිපස්සෙන් තමයි අපිට අන්බොක්ස් කරන්න තියෙන්නේ. ඉතින් අන්බොක්ස් කරන්න නෙමෙයි හරියට නිකන් දොරක් අයින්නවා වගේ තමයි මේක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේක අන්බොක්ස් කරගත්ත ගමන් මුලින්ම අපිට බලා ගන්න පුළුවන් අපේ ඩිවයිස් එක. ඒ වගේම වොරන්ටි කාඩ් එක බලා ගැනීම හැකියාවක් තියෙනවා. මාස 13ක වොරන්ටි එකක් තියෙනවා. ඒ වගේම බෑක් කවර් එක. ඒ වගේම ගොඩක් වටින 45 watt fast charging adapter එක බලා ගැනීම හැකියාවක් තියෙනවා. ඒ වගේම type C cable එකක් වගේම headset එකක්. එහෙම නැත්නම් wired headset එකක් මෙන්න මේ box එක ඇතුලේ බලා ගැනීම හැකියාවක් තියෙනවා. ඉතින් සම්පූර්ණ පැකේජ් එක මෙන්න මේ box එක ඇතුලේ බලා ගන්න පුළුවන්. ඉතින් අඩුපාඩුවට කිසිම දෙයක් නෑ box එක. ඔක්කොම full package එක මෙන්න මේ ස්මාර්ට් ෆෝන් එකත් එක්ක box එක අපිට බලා ගැනීම හැකියාවක් තියෙනවා. ඉතින් මුලින්ම අපි කතා කරමු මෙන්න මේ Tecno Pova 5 ස්මාර්ට් ෆෝන් එකේ මේ ලස්සන ඩිසයින් එක මොන වගේද කියලා. ඇත්තටම මාරම ලස්සන ඩිසයින් එකක් තියෙන්නේ. ගේමින් ලුක් එක ගොඩක්ම ලස්සනට දෙන ඩිසයින් එකක් මෙන්න මේ ස්මාර්ට් ෆෝන් එක බලා ගන්න පුළුවන්. ඉතින් ඩිවයිස් එක අන්බොක්ස් කරලා අතර ගත්තු ගාම මට ඇත්තටම ෆීල් උනේ මාරම ලස්සන ගේමින් ලුක් එකක් මේකේ තියෙනවා. ඉතින් මේක අපිට බලා ගන්න පුළුවන් ඉන්නේ Mecha Black කියන කලර් එක. ඉතින් Mecha Black උනාට මේක blue කලර් එක ගොඩක්ම මික්ස් වෙලා තියෙනවා සහ මාරම shiny ලුක් එකක් තමයි මේකේ බලා ගන්න පුළුවන් ඉන්නේ. ඉතින් මේක නම් සම්පූර්ණ ප්ලාස්ටික් වලින් තමයි ඩිසයින් කරලා තියෙන්නේ. නමුත් glass feel එකක් මෙන්න මේ ස්මාර්ට් ෆෝන් එක අපිට බලා ගන්න පුළුවන්. ඉතින් ඒකෙන් අර ගේමින් එක්ස්පීරියන්ස් එක ගොඩක්ම ෆීල් වෙන විදිහට මේගොල්ලෝ නිර්මාණය කරලා තියෙනවා. ඒ වගේම ගොඩක් ලොකුවට කැමරා බම්ප් එක මේකේ ඩිසයින් කරලා තියෙනවා. කැමරා ලෙන්ස් දෙක ටිකක් ලොකුවට බලා ගන්න පුළුවන්. ඩුවල් කැමරා සෙටප් එකක් තමයි තියෙන්නේ. ඒ වගේම මේක සම්පූර්ණයෙන්ම ග්ලොසි ෆිනිෂ් එකක් තියෙන නිසා ඩස්ට් එක එහෙම ගොඩක් ලොකුවට බැඳෙනවා. නමුත් ෆින්ගර්ප්‍රින්ට් එහෙම ලොකුවට මෙන්න මේකේ ඇලෙනවා මට බලා ගන්න හම්බුනේ නැහැ මේ බෑග් එකේ. ඩස්ට් එක නම් ටිකක් ලොකුවට බැඳෙනවා. ඉතින් මේකට එන බෑග් කවර් එක පාවිච්චි කරන්න. එහෙම නැත්නම් සමහර විට මේකට බෑග් කවර්ස් ඉස්සරහට එන්න පුළුවන්. ඉතින් ඒවා දාලා තුවාට පාවිච්චි කරගැනීම හැකියාවක් තියෙනවා. ඒ වගේම මේ ඩිවයිස් එක ග්‍රෑම් 219ක බරයි. ඉතින් සාමාන්‍ය ටිකක් අතට දැනෙන බරක් වෙන මේ ස්මාර්ට් ෆෝන් එක බලා ගන්න පුළුවන් වගේම මේක සම්පූර්ණයෙන්ම බොක්සි ටයිප් ඩිසයින් එකක් තියෙන ස්මාර්ට් ෆෝන් එකක්. ඉතින් බොක්සි ටයිප් ඩිසයින් එකක් තියෙනවා කියන්නේ ඇත්තටම මේ වෙනකොට ගන්න පුළුවන් හොඳ ප්‍රීමියම් ලුක් එකක් වෙන මේ ස්මාර්ට් ෆෝන් එක බලා ගන්න පුළුවන්. ඒ වගේම මේකේ වටේ තියෙන දේවල් ගැන කතා කරොත් වොලියම් රොකර් එක, පවර් කී එක දකුණු පැත්ත බලා ගැනීම හැකියාවක් තියෙනවා. පවර් කී එකම තමයි මේකේ තියෙන ෆින්ගර්ප්‍රින්ට් සෙන්සර් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. මේකත් මාරම ෆාස්ට් විදිහට වැඩ කරනවා. ගොඩක්ම ෆාස්ට් අන්ලොක් කරන ෆින්ගර්ප්‍රින්ට් එකක් විදිහට මේක හඳුනගන්න පුළුවන්. ඒ වගේම පහළ 3.5mm ඔඩියෝ පෝට් එක, මේන් මයික්‍රොෆෝන් එක, USB type C පෝට් එක වගේම මේන් ස්පීකර් එක බලා ගන්න පුළුවන්. මේක ස්ටීරියෝ ස්පීකර් සිස්ටම් එකක් තියෙන්නේ. උඩිනුත් අපිට වෙනම ස්පීකර් හෝල් එකක් තියෙනවා. ඉතින් මේකේ අපිට ස්ටීරියෝ සවුන්ඩ්ස් එක්ස්පීරියන්ස් එක ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් මම හිතන විදිහට යාලා ගොඩක් ගේමින් ස්මාර්ට් ෆෝන් එකක් විදිහට මේක දෙන හින්දා තමයි මේකට ස්ටීරියෝ සවුන්ඩ් එක්ස්පීරියන්ස් එක දීලා තියෙන්නේ. මොකද ගේමින් වලට ස්ටීරියෝ සවුන්ඩ් එක ගොඩක්ම වැදගත් වෙන හින්දා. ඒ වගේම වම් අත පැත්තේ ඩෙඩිකේටඩ් ස්ලොට් එක බලා ගන්න පුළුවන්. මේක 3 කාඩ් ස්ලොට් එකක්. ඒ කියන්නේ micro SD කාඩ් එකක් වගේම SIM දෙකක් එකපාර මෙන්න මේ ස්මාර්ට් ෆෝන් එකට දාලා පාවිච්චි කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් කවුරු හරි හැවුවොත් රුපියල් 70000කට ගන්න පුළුවන් හොඳ ගේමින් ලුක් එකක් තියෙන හොඳ ඩිසයින් එකක් තියෙන ස්මාර්ට් ෆෝන් එක කියලා මම ඇත්තට මෙන්න මේක රෙකමන්ඩ් කරනවා. මොකද මාරම ලස්සන. මට ගොඩක්ම හිත ගිය ඩිසයින් එකක් තියෙන ස්මාර්ට් ෆෝන් එකක් විදිහට මෙන්න
මේ Tecno Pova 5 ස්මාර්ට්ෆෝන් එක හඳුනගන්න පුළුවන්. මොකද මාරම ලස්සන ඩිසයින් එකක් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක මට බලා ගන්න පුළුවන් වුණා. සාමාන්‍යයෙන් ගේමින් ස්මාර්ට්ෆෝන් එකක් වුණාම ඒ වල තියෙන ඩිස්ප්ලේ එක ටිකක් ලොකු වෙන්න ඕනේ. මොකද එතකොට තමයි අපිට ගේමින් එක්ස්පීරියන්ස් එක ගොඩක් හොඳට ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක අපිට බලා ගන්න පුළුවන් අංගල 6.8ක ටිකක් ලොකු Full HD+ 120Hz refresh rate එකක් තියෙන IPS LCD display එකක් බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් අංගල 6.8 කියන්නේ ආසන්න වශයෙන් අංගල 6.8ක් ටිකක් ලොකු display එකක් මෙන්න මේ ෆෝන් එකේ බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඒ නිසා ගොඩක් ලොකු display එකක් experience කරන්න බලාපොරොත්තුවක් තියෙනවා නම් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකට යන්න පුළුවන්. ඒ වගේම මේක Full HD panel එකක් නිසා ගොඩක් හොඳ sharp detail වලට experience කරගන්න පුළුවන්. ඉතින් මට කොයිම වෙලාවකවත් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ detail lost වෙලා බලා ගන්න හම්බුනේ නැහැ. ගොඩක් හොඳ sharp detail නැත්නම් quality sharp detail මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ display එකේ මට බලා ගන්න පුළුවන් වුණා. ඒ වගේම ප්‍රධාන වශයෙන් මේක 120Hz refresh rate එකක් තියෙන ස්මාර්ට්ෆෝන් එකක් නිසා මේකේ තියෙන smooth එක ගොඩාක් හොඳයි. ඒ වගේම මේකේ තියෙන HiOS එකත් එක්ක mix වුණාම මේකේ තියෙන level එක ඇත්තටම ගොඩක් හොඳ මට්ටමක තියෙනවා. ඒ වගේම මේකේ 240Hz touch sampling rate එකකුත් තියෙන නිසා ඇත්තටම games ගහනකොට මේකේ තියෙන අර smooth level එක තවත් වැඩි දියුණු වෙනවා. ඉතින් ඒ නිසා මම හිතන්නේ හොඳ smooth experience එක මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකෙන් ගන්න පුළුවන්. ඒ වගේම මේක IPS LCD display එකක් තමයි බලා ගන්න පුළුවන් ඉන්නේ. ඉතින් මේකෙත් color එක ඇත්තටම ගොඩක් හොඳ මට්ටමකට බලා ගන්න පුළුවන්. ගොඩක් ලොකුට saturate නැහැ. සාමාන්‍ය true color experience එකක් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකෙන් ගන්න පුළුවන්. ඒ වගේම මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ 580 nits brightness level එකක් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ බලා ගන්න පුළුවන්. සාමාන්‍ය ඕනම අවුවක මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක පාවිච්චි කරන්න පුළුවන්. මට කිසිම ප්‍රශ්නයක් වුණේ නැහැ. අවුව උනාට පාවිච්චි කරනකොට මේකේ හැම area එකක්ම නැත්නම් display එකේ හැම area එකක්ම access කරගැනීමේ හැකියාව මට මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ බලා ගන්න පුළුවන් වුණා. ඒ වගේම මේකේ පංච් හෝල් කටවට් එකක් තියෙන. ඒ වගේම ඩිස්ප්ලේ එක පොඩ්ඩක්වත් කර්ව් කරලා නැහැ. ගොඩක්ම ෆ්ලැට් ඩිසයින් එකක් තියෙන. මම කියන්නේ අර බොක්සි ටයිප් ඩිසයින් එක බෑක් එක වගේම ඩිස්ප්ලේ එකෙත් අපිට බලා ගැනීමේ හැකියාවක් තියෙන. ඉතින් ඒ නිසා ගොඩක් හොඳ ඩිස්ප්ලේ එකක් මෙන්න මේ ප්‍රයිස් රේන්ජ් එකේ මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ බලා ගන්න පුළුවන්. හොඳයි ගේමින් ස්මාර්ට්ෆෝන් එකක් වුණාම ඒකට දාලා තියෙන බැටරි එකත් ඇත්තටම ගොඩක් හොඳ මට්ටමේ වෙන්න පේන්නේ. ඒක තමයි අපිට ගොඩක් හොඳ ගේමින් එක්ස්පීරියන්ස් එකක් ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක අපිට බලා ගන්න පුළුවන් 6000 mAh බැටරි එකක්. ඉතින් සාමාන්‍ය 6000 mAh බැටරි එකක් තියෙනවා කියන්නේ ගොඩක් හොඳ ගේමින් එක්ස්පීරියන්ස් එකක් ගන්න පුළුවන්. ඔයාලා normal usage එක වගේ පාවිච්චි කරනවා නම් ඔයාලට කිසි ප්‍රශ්නයක් නැතුව මේකේ දවස් දෙකක් විතර මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම ඔයා heavy gamer කෙනෙක් නම් ඔයාලට කිසිම ප්‍රශ්නයක් නැතුව පැය 7ක් පැය 8ක් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ games play කර ගැනීම හැකියාවක් තියෙනවා. එහෙම නැත්නම් extreme on time එක බලා ගැනීම හැකියාවක් තියෙනවා. ඒ වගේම මේකේ වෙනම battery lab එකක් තියෙනවා. ඉතින් මේ battery lab එකේ ඔයාලට පුළුවන් power booster mode එකක් on කරලා මේකේ තවදුරටත් 1 hour විතර වැඩි කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම ultra power saving mode එකක් පාවිච්චි කරලා ඔයාලට තවදුරටත් මේකේ බැටරිය ඉතුරු කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඒ වගේම මේකේ 45 watt fast charging system එකක් තියෙන නිසා මම හිතන්නේ මේ වෙනකොට ගොඩක් හොඳ fast charging experience එකක් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකෙන් ගන්න පුළුවන්. ඉතින් ටෙක්නෝ සමාගම කියන්නේ 150ක් charge වෙන්න යන්නේ විනාඩි 21ක් කියලා. ඉතින් ආසන්න වශයෙන් full charge වෙන්න මේකේ පැයක් වගේ කාලයක් යනවා. ඉතින් පැයක් ඇතුළත 6000 mAh බැටරි එකක් තියෙන ස්මාර්ට්ෆෝන් එක charge කරගත්ත කියන්නේ ඔයා normal usage එකේ පාවිච්චි කරනවා නම් ඔයාලට දවස් දෙකක් කිසිම ප්‍රශ්න නැතුව මේක පාවිච්චි කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම ඔයා heavy gamer කෙනෙක් වුණත් ඔයාලට පැය 7ක් 8ක් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ බැටරි ලයිෆ් එක තියාගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඒ නිසා මේ ප්‍රයිස් එක ගන්න පුළුවන්. ගොඩක් හොඳ බැටරියක් තියෙන ස්මාර්ට්ෆෝන් එකක් විදියට මෙන්න මේ Tecno Pova 5 ස්මාර්ට්ෆෝන් එකත් හඳුන්වන්න පුළුවන්. හොඳයි දැන් අපි කතා කරමු මේකේ තියෙන performance ගැන. මොකද ගේමින් ස්මාර්ට්ෆෝන් එකක් වුණාම performance උත් ගොඩක් හොඳට තියෙන්න එපානේ. ඉතින් මේ ස්මාර්ට්ෆෝන් එකේ OS එක විදියට Android 13 version එක බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම අලුත්ම HiOS 13 version එකත් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක බලා ගන්න පුළුවන් වෙන හින්දා ගොඩක් හොඳ software experience එකක් ගන්න පුළුවන්. ඉතින් මේ වෙනකොට HiOS එක ගොඩක් හොඳට update වෙලා තිනවා. ගොඩක් හොඳ user friendly OS එකක් විදිහට හඳුනන්න පුළුවන් වගේම මේකේ අපිට 8GB RAM එකක් බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම 256GB internal storage එකක් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් 8GB RAM එක අපිට තවත් 8GB වෙනකන් extend කරන්න පුළුවන්. ඒ කියන්නේ 16GB වෙනකන් පාවිච්චි කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් අර virtual RAM එක වගේම external RAM එක පොඩි තල්ලුවක් තමයි මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ software වලට ලැබෙන්නේ. නමුත් හොඳ experience එකක් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ ලග් නොවි මට බලා ගන්න පුළුවන් වුණා. apps වගේම games ඒ වගේම 256GB internal storage එකට වලට තවත් වෙනම 1TB SD card එකක් දාලා පාවිච්චි කරගැනීමේ හැකියාවකුත් තියෙනවා. ඒ වගේම මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ chipset එක ගැන කතා කරොත් මේක අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ MediaTek Helio G99 6nm gaming chipset එක. ඉතින් මේක ඇවිල්ලා මේ වෙනකොට බජට් එක ගන්න පුළුවන් ගොඩක් හොඳ
පවර්ෆුල් ගේමින් චිප්සෙට් එකක්. ඉතින් ඒ නිසා මෙන්න මේකේ තියෙන බෙන්ච්මාර්ක් රිසල්ට් එකක් ගොඩක් හොඳ මට්ටමකට මට බලා ගන්න පුළුවන් වුණා. 3කට වඩා අධික ගොඩක් හොඳ මට්ටමේ බෙන්ච්මාර්ක් රිසල්ට් එකක් මට බලා ගන්න පුළුවන් වුණා. Antutu බෙන්ච්මාර්ක් රිසල්ට් එක. ඒ වගේම මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ layers 10කින් vapor chamber cooling system එකකුත් තියෙනවා. ඉතින් ඒ නිසා මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ heating issues එහෙම ගොඩක් ලූකට මට බලා ගන්න හම්බුනේ නැහැ. මොකද මම මේ ස්මාර්ට්ෆෝන් එකේ පැය දෙකක් විතර එක දිගට ගේම්ස් ප්ලේ කරලා බැලුවා. මට ඇත්තටම ලොකු හීට් එකක් මේක බලා ගන්න පුළුවන් වුණේ නැහැ. මම හිතන්නේ මෙන්න මේ cooling system එකකින් ඉඳ වෙන්නේ නැති මේකේ ගොඩක් හොඳට හීට් එක මැනේජ් කරන්න. ඉතින් ඒ නිසා මම හිතන්නේ මේකේ තියෙන cooling system එක ගොඩක් හොඳ මට්ටමක තියෙනවා. මේකේ Mali G57 කියන GPU එක තියෙන නිසා මේනට ගන්න පුළුවන් ගොඩක් හොඳ ගේම්ස් කිසිම ප්‍රශ්නයක් නැතුව ප්ලේ කරන්න පුළුවන්. ඉතින් මේ ස්මාර්ට්ෆෝන් එකේ මම PUBG ගේම් එක ප්ලේ කරලා බැලුවා. මේකේ HD graphic එක high frame rate එක ප්ලේ කරන්න පුළුවන් වගේම ඔයාලට balance mode එක වගේ ප්ලේ කරනවා නම් ඔයාලට ultra setting එකේ මේ ස්මාර්ට්ෆෝන් එකේ PUBG ගේම් එක ප්ලේ කරගන්න පුළුවන්. ඉතින් ගොඩක් හොඳ ගේමිං එක්ස්පීරියන්ස් එකක් මට මේක ගන්න පුළුවන් වුණා. මොකද lag එකක් මට බලා ගන්න හම්බුනේම නෑ. මේ ස්මාර්ට්ෆෝන් එක ගොඩක් හොඳට ස්මූත් විදියට මේකේ PUBG ගේම් එක වැඩ කරා වගේම හීට් එකක් මට බලා ගන්න හම්බුනේ නෑ. සාමාන්‍ය normal හීට් එකක් තමයි බලා ගන්න පුළුවන් වුණේ. ලොකුවට හීට් එකක් මට මේ ස්මාර්ට්ෆෝන් එකේ ගේම්ස් ප්ලේ කරද්දී බලා ගන්න හම්බුනේ නෑ. ඉතින් ඒ නිසා ඇත්තටම ගේමිං වලට ගොඩක් හොඳට ඔප්ටිමයිස් කරපු ස්මාර්ට්ෆෝන් එකක් විදියට මෙන්න මේ Tecno Pova 5 ස්මාර්ට්ෆෝන් එක හඳුන්වන්න පුළුවන්. හොඳ අවසානයේ අපි කතා කරමු මේ ස්මාර්ට්ෆෝන් එකේ කැමරා සෙටප් එක මොන වගේද කියලා. බැක් එකේ ඩුවල් කැමරා සෙටප් එකක් තියෙන්නේ 50 මෙගාපික්සල් AI ඩුවල්ස් කැමරා සෙටප් එකක් බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම සෙල්ෆි කැමරාව විදිහට 8 මෙගාපික්සල් සෙල්ෆි කැමරාවක් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ බලා ගන්න පුළුවන්. ඉතින් මේ ස්මාර්ට්ෆෝන් එකේ කැමරාව ඇත්තටම ඇවරේජ් මට්ටමේ තමයි තියෙන්නේ. මේ ප්‍රයිස් රේන්ජ් එකේ ඇවරේජ් මට්ටමේ කැමරා එකක් බලා ගන්න පුළුවන්. කලින් මෙයාලගේම Tecno Spark 10 Pro එකේ හා සමානම කැමරා එකක් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඒ නිසා මේක ගොඩක් හොඳ මට්ටමේ ඩයිනමික් රේන්ජ් එකක් තියෙනවා මේ කැමරා සෙටප් එකේ. ඒ වගේම ගොඩක් හොඳ මට්ටමේ සැචුරේට් එකක් මෙන්න මේ කැමරා එකේ බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම මේකේ සෙල්ෆි කැමරාව 8 මෙගාපික්සල් වුණාට මම හිතන්නේ ගොඩක් හොඳ ක්වොලිටි එකකින් මේකේ සෙල්ෆි ෆොටෝස් උනත් කැප්චර් කරගැනීමේ හැකියාවක් තියෙනවා. ගොඩක් හොඳ ස්කින් ටෝන් එකකුත් මට මේ ස්මාර්ට්ෆෝන් එකේ සෙල්ෆි කැමරා එකේ බලා ගන්න පුළුවන් වුණා. ඉතින් ඒ දින්දා මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ කැමරා එක ඇවරේජ් මට්ටමේ මට බලා ගන්න පුළුවන් වුණා. ප්‍රධාන වශයෙන්ම මෙන්න මේ Tecno Pova 5 ස්මාර්ට්ෆෝන් එක මට කතා කරන්න තියෙන දේවල් ටික. ඉතින් මෙන්න මේ Tecno Pova 5 ස්මාර්ට්ෆෝන් එක ඔයා මේ වෙනකොට පාවිච්චි කරනවද සහ පාවිච්චි කරනවා ඔයාගේ අදහස පල්ලෙන් කමෙන්ට් එකක් දාන්න සහ මේ ස්මාර්ට්ෆෝන් එක ගන්න හිතන් ඉන්නවනම් ඔයා ඇත්තට මේ ස්මාර්ට්ෆෝන් එක මිලදී ගන්න මොකටද කියලා පල්ලෙන් කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. ඉතින් ඔයා තාමත් SL Section YouTube channel එක subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන අතුපාන subscribe button එක click කරන්න. ඒ වගේම මම follow කරන්න Instagram එකේ, Facebook එකේ, ඒ වගේම TikTok එකේ. ඉතින් මේ වීඩියෝ එක බලුවට අඩු ගොඩක් මේ ස්තුතියි. ඉතින් මේ වගේම තවත් වීඩියෝ එකකින් අපි ඉක්මනටම හම්බෙමු.